අයිබෝන් චමින්ද මේ වාහනේ ආපු විදිහයි දැන් තියෙන විදිහයි අතර ලොකු වෙනසක් තියෙනවා නේද? කොහෙන්ද මේ වාහනේ ආවේ? මේ වාහනේ අපිට ආයේ කුරුණෑගල තමයි ඇක්සිඩන්ට් වෙලා තිබ්බේ. ඔව් අපි මේ වෙනකොට මේ වාහනේ ආපු විදිහේ ෆොටෝස් ටිකකුත් වීඩියෝස් ටිකකුත් අපි මේකට දානවා. මෙන්න මේ විදිහට තමයි අපිට මේ වාහනේ ලැබුණේ. කුරුණෑගල ඉඳලා මේ වාහනේ ආවේ ලොකු ඩැමේජ් එකක්. නමුත් මේ වාහනේ අයිතිකරුට මේ වාහනේ නැවත හරියට රිපෙයාර් කරගන්න හොඳටම අවශ්‍යතාවයක් තිබුණා. ඇක්සිඩන්ට් එක වෙච්ච ගමන් අයිතිකරු හිටියේ පිටරට. එතුමා ආව ලංකාවට. ඒත් එක්කම ඇවිල්ලා කෙලින්ම වාහනේ අපිට ගෙනාවා. නේද? කුරුණෑගල ඉඳලා ටෝ කරගෙන ආවා. මොකද එතුමා කිව්වා මට මේ වාහනේ අනිවාර්යෙන් මගේ ළමයින්ගේ මගේ භාර්යාවගේ ජීවිතේ බේරපු මේ වාහනේ ආයෙමත් ඒ සේෆ්ටි ස්ටෑන්ඩඩ්ස් එහෙම්මම තියෙන විදිහට හදාගන්න ඕනය කියලා. එච්චර විශ්වාසකින් ආවේ. දැන් මේ ඔබට දකින්න ලැබෙන්නේ අපි මේ වාහනේ හදපු විදිහ. ඇත්තටම අපිට මාස එකමාරක් ගියා මේ රිපෙයාර් එක කරන්න. හැබැයි ඉන්ෂුරන්ස් ප්‍රොසෙස් එකට යන කාලය අපිට ඒක අපිට කරන්න හැකි දෙයක් නෙමෙයි නේද? ඒකට යම් කාලයක් යනවා. එතනින් එහාට මේ රිපෙයාර් එකට අපිට මාස එකමාරක් විතර තමයි ගියේ. හැබැයි මේ තත්ත්වෙට ගන්න මේ තත්ත්වෙට ක්වොලිටි එකට වාහනයක් ගන්න මේකට ස්පෙයා පාර්ට්ස් ඕන වුණා. ඒ හැම ස්පෙයා පාර්ට් එකක්ම මං හිතන්නේ චමින්ද ඉන්ඩිවිජුවලි බැලුවා නේද? ඒවා චෙක් කරලා ක්වොලිටි චෙක් කරලා කී සැරයක් ස්පෙයා පාර්ට් රිජෙක්ට් කරාද? සෑහෙන ප්‍රමාණයක් රිජෙක්ට් කරන්න උනා. ඉතින් අපිව ට්‍රස්ට් කරලානේ කස්ටමර් එන්නේ. ඒ ට්‍රස්ට් එක කියන එක අපි උඩරමටම තියන්න ඕනේ. ඒක නිසා තමයි මේ වගේ ක්වොලිටි වාහනයක් හැදෙන්නේ. මේක අපි ළඟට එන කුරුණෑගලින් ආවත් ගම්පහින් ආවත් කොහෙන් ආවත් අපේ ප්‍රොසෙස් එක මෙහෙමම තමයි. හැබැයි මේ අයිතිකරුට මේක ලේසි වුණා. මොකද ඔහු පිටරට ඉඳගෙන අපිත් එක්ක කෝඩිනේට් කරේ. අපි WhatsApp group එකක් හදාගෙන කමියුනිකේට් කරේ. ඉතින් මේ තරමට ක්වොලිටි වාහනයක් ලැබෙන්න අපි ගොඩක් සැක්‍රිෆයිස් කරලා තමයි මේ තත්ත්වයට ආවේ. නිශාන්ත මහත්තයත් එක්ක පොඩි කතා බහක් කරන්න හිතුවා. මොකද එච්චරට කියන්න දේවල් තියෙනවා. මෙච්චර ලොකු ෆයිල් එකක් ගැන මාස ගණනාවක් මාස 4-5ක් විතර. ඇත්තටම දවස් ගානේ නිශාන්ත මහත්තයා මේ දානවා මම මෙච්චර මාස ගාණක් මේ වාහනේ හදනවා කියන එකත් එක්ක. නමුත් මේ මාස 5 ප්‍රතිඵලයක් තියෙනවා නේද නිශාන්ත මහත්තයා? ඇත්තටම. ඒක ගැන කතා කරන්න මන්ට වඩා හොඳම දැනෙන ප්‍රතිඵලය ගැන දැනෙන මහත්මයා කතා කරන එක හොඳයි. ඇත්තටම මේ ග්ලිට්ස් ආයතනය ගැන මම දැනගත්තේ මගේම හොඳම මිත්‍රයෙක්ගෙන්. මගේ වාහනේ ඇක්සිඩන්ට් වුණාට පස්සේ මම මේ ආයතනයට ආවිල්ලා සසිකා මුණ ගැහිලා තමයි මම ඉස්සල්ලා මෙයාට කෝල් එකක් දීලා තමයි කිව්වේ. මට මෙහෙම දෙයක් වුණා මට මේ වාහනේ හදාගන්න පුළුවන්ද කියලා. මෙයා එකපාරට මේ සසිකා කිව්වේ ඇවිල්ලා රිපෝට් එකක් අරගෙන අපි වාහනේ වැඩේ පටන් ගමු කියලා. ඉතින් ඒකට ඇත්තටම මම මාර විදිහට සතුටු වෙනවා. අද මම මේ වාහනේ දකින්නකොට මාස 4 දවස් 20ක් මාස 5කට පස්සේ තිබුණේ වාහනයට වැඩිය හොඳ වාහනයක් මගේ අතට ලැබුණා. ඉතින් මම හැමෝටම රෙකමන්ඩ් කරන්නේ ග්ලිට්ස් ආයතනයට එන්න. මොකද මේ රිපෝට් එක මේ ටච් රිපෝට් එක තමයි මට ගොඩක්ම වටින්නේ. මොකද මේ වාහනේ මට බය නැතු තව කාලයක් දුවන්නත් එහෙම නැත්නම් මට මේ වාහනෙන් තව අප්ග්‍රේඩ් එකකට යනවා නම් මේ වාහනේ විකුණන්නත් මට කිසිම ගැටලුවක් නැති වෙනවා. ඒ ට්‍රස්ට් එක ග්ලිට්ස් ආයතනයත් එක්ක මගේ තියෙනවා. අද ඉඳලා මම රෙකමන්ඩ් කරනවා සෑම පුද්ගලයෙකුට මොනවා හරි ඇක්සිඩන්ට් එකක් තියෙනවා නම් එන්න කතා කරන්න. හැම වෙලේම පොඩි ගැටලු ඇති වෙනවා. ඒ ස්පෙයා පාර්ට්ස් ප්‍රොබ්ලම් නැත්නම් එහෙම නැත්නම් තව වෙන ගැටලු තියෙනවා නම් අපි කතා බහ කරලා අන්තිමට ෆයිනල් ඩිසිෂන් එකට එනකොට
ප්‍රොඩක්ට් එක තමයි වටින්නේ. අනිවාර්යෙන් ඇත්තටම ඒක ගැන කියන්න ඕනේ මොකද මෙතුමා ආවේ ඔබතුමා ආවේ කුරුණෑගල ඉඳලා. ඉතින් වර්ක්ෂොප් කීයක් පහු කරගෙන ආවේ. ඉතින් ආපු ගමන්මත් මම කිව්වේ ඇත්තටම වාහනේ ෆොටෝ සෙව්වා එතුමා මට මුලින්ම මං කිව්වා ඒ දැකපු ගමන්ම කොහෙටවත් ගෙනියන්න එපා මේක මෙහෙට ගේන්න. මොකද කුරුණෑගල ඉඳලා යක්කලට දුර වුණත් මම කිව්වා මොකද චමින්ද හේතුව එකක් චමින්ද ගැන මට තියෙන විශ්වාසය. මොකද චමින්දට අතට හැමදාම එනවා නේද මේ වාහන හදලා හදපු වාහන නිවැරදි කරන්න තමයි නිශාන්ත මහත්තයා චමින්දට වැඩිපුර වෙන්නේ. ඇත්තටම සෙලින්කෝ ආයතනය තමයි මේක රක්ෂණය කරලා තිබුණේ. මම ගොඩක් සතුටු වෙනවා සෙලින්කෝ ආයතන ඒ කට්ටියගේ ප්‍රොසෙස් එක මම තේරුම් ගත්තා. ඒක චුට්ටක් කාලයක් යනවා. නමුත් ඒ කට්ටියත් හොඳ කෝපරේෂන් එකක් වෙලා ලොකු දෙයක් අන්තිමට මට ලොකු සපෝට් එකක් දුන්නා. මගේ අතින් කියලා මට සත 5ක්වත් වියදම් වුණේ ඒක තමයි මම ඇත්තටම සෙලින්කෝ ආයතනය සහ ග්ලිට්ස් ආයතනයට හැමදාම රෙස්පෙක්ට් කරන්නේ සතුටු වෙන්නේ මගේ ජොබ් එක මට ඕන විදිහට කරලා දුන්නේ ඒ ආයතන දෙකටම බෙහෙවින් මම ස්තුතිවන්ත වෙනවා. ඔව් ඇත්තටම මෙතුමා කිව්ව ගමන් ඉන්ෂුරන්ස් කම්පැනි එක සෙලින්කෝ කියලා මං කව වාහනේ අරන් එන්න. මොකද අපිත් බය නෑ සෙලින්කෝ රක්ෂණ සංස්ථාවේ රක්ෂණය වෙලා තියෙන වාහනයකට අත තියන්න නේද චමින්ද? මොකද එච්චරට සපෝට් එකක් හම්බ වෙනවා. මොකද මේක ඔබතුමාගේ වාහනේ ඉන්ෂුරන්ස් ආයතනය සහ ග්ලිට්ස් අපි කණ්ඩායම අතර ලොකු සහයෝගයක් තියෙන්න ඕනේ. පාරිභෝගික මේ වාහනේ අයිතිකරුවන ඔබගෙන් සහයෝගයක් තියෙන්න ඕනේ. ඒ වගේම රක්ෂණ ආයතනයෙන් මොකද අපි තමයි මේක ගැන දන්නේ නේද චමින්ද? අපි තමයි මේක හදන්න දන්නේ. ඉතින් ඔයා එස්ටිමේට් එක හදපු තැනේ ඉඳලා මම හිතනවා චමින්දට සෙලින්කෝ ආයතනයෙන් ලොකු සපෝට් එකක් හම්බුණා. අර මෙතුමා කියනවා වගේ හොඳ වැඩක් කරන්න නිහඬව නම් බෑ. ඉතින් ෆයිට් යන්න ඕනේ. ෆයිට් එකක් ගිය නැතිව ප්‍රතිඵලයක් ගන්න බෑ අනිවාර්යෙන්. ඒක හොඳ ප්‍රතිඵලයක් වෙනුවෙන් මේ වගේ ප්‍රතිඵලයක් වෙනුවෙන් තමයි මේ ඔක්කොම කරන්නේ. ඉතින් අර අපි හැම වෙලේම කියනවා අපිට අවශ්‍ය චමින්ද මොන වගේ වාහනයක් මේ හිමිකරුට දෙන්නද? දැන් ආයිමත් මේ වගේ ඇක්සිඩන්ට් එකක් පාරදී වෙන්න පුළුවන්. මම මෙතුමාට අදත් කිව්වා ඔබතුමා වාසනාවන්තයි මේ බිරියයි දරුවෝයි බේරුනේ මේකේ තියෙන සේෆ්ටි ෆන්ක්ෂන්ස් නිසා. චමින්ද මොන වගේ වාහනයක්ද දැන් ආයි දෙන්නේ? අපි කියන්නේ පාවිච්චි කරපු මට්ටමේම වාහනයක් ඇක්සිඩන්ට් එකට කලින් පාවිච්චි කරපු මට්ටමේම වාහනයක් ඒ වගේම සේෆ්ටි තියෙන. ඒ වගේම සේෆ්ටි තියෙන ඒක තහවුරු කරන්න තමයි අපි මේ වගේ මම හිතනවා මේ වගේ චෙසි එක සහ බොඩි එක හරියටම නැවත මේ ආෆ්ටර් රිපෙයාර් රිපෝට් එක මේ වගේ හැම පොයින්ට් එකක්ම ඕකේ කියලා ගන්න ඒ මේ මට්ටමට ගන්න එක තමයි චමින්දගේ රාජකාරිය නිශාන්ත මහත්තයා. මොකද මේ බොඩි එකේ ඕනම තැනක් ඕනම වෙලාවක ආයි නැවත පේන් කරන්න පුළුවන්. මේ රිපෝට් එක මේ විදිහට ගන්නවා කියන එක අපේ තියෙන දක්ෂකම. පැහැදිලිව මේක තමයි ලොකුම තියෙන ප්ලස් පොයින්ට් එක. ග්ලිට්ස් ආයතනයේ මේ ටච් රිපෝට් එක ඕනම පුද්ගලයෙකුට වටිනවා තමන්ගේ වාහනේ අද තියෙන තත්ත්වයේ ඉදිරියට කොහොම තියෙන තත්ත්වයේ දැනගන්න මේ රිපෝට් එක හැම වෙලේම තියාගන්න ඕන. මේක තමයි වටින්නේ. වටින්නේම මේ රිපෝට් එකෙන් තමයි මම කියන්නේ ඔබතුමා සහ ඔබතුමාගේ පවුලේ උදවිය අනිවාර්යෙන් සුරක්ෂිතයි කියලා. ඉතින් ඔබට මේ වාහනේත් එක්ක දීර්ඝ ගමනක් යන්න ලැබේවා. බොහොම ස්තුතියි. පුරාන්තා කාලයක් තියාගන්න ලැබේවා කියලා අපි ග්ලිට්ස් කණ්ඩායමම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ඉතින් ඔබ වෙනුවෙන් අපි කණ්ඩායමම මේ වගේ වාහනයක් දෙන්න තමයි මෙච්චර මහන්සි වෙන්නේ. ඒක තමයි ඔබ අපි වෙනුවෙන් ලැබූ විශ්වාසයට අපි පෙරලා දෙන උපකාරය. ඉතින් අපි වෙනුවෙන් ඔබ කිව්ව විශ්වාසය අපි එලෙසම රකිනවා. ස්තුතියි.